හලෝ කොහොමද ඔයගොල්ලන්ට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝම සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ Phemex Exchange එක ගැන. ඉතින් ඔයාලට මම මීට කලින් මේක ගැන වීඩියෝ එකක් කරා කොහොමද මේකේ බෝනස් ලබා ගන්න, කොහොමද හරියට ටාස්ක් එක කරලා බෝනස් ලබාගෙන ට්‍රේඩ් කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලා තාමත් මේ වීඩියෝ බලලා නැත්නම් ඒක බලන්න කියලා මතක් කරනවා. මම ඔයාලට මේ වීඩියෝ එක පෙන්නන්නම්. ඉතින් දැන්ට මට මේ විදිහට බෝනස් එකක් හම්බලා තියෙනවා. මේ බෝනස් එක ඊයේ තමයි හම්බුනේ. මම හිතන්නේ Refferal එකෙන් ආපු බෝනස් එකක් වෙන්න ඕන. ඉතින් මම තාම හරියට දන්නේ නැහැ කොහොමද මේක හම්බුනේ කියලා. මම ඔයාලට පුළුවන් වුණොත් මේක ගැන විස්තර හොයලා ඉදිරියේදී මේක ගැන විස්තර කියන්නම් කොහොමද Refferal එකෙන් එහෙම earn කරන්න කියලා. හරි ඒ විදිහට වීඩියෝ එකක් ඕන නම් මේ වීඩියෝ එකට යටින් කමෙන්ට් එකක් දාන්න. ඕන කට්ටිය කමෙන්ට් එකක් දාන්න. හරි ඉතින් අද කතා කරන්න යන්නේ මේකේ Binance ඔයාලා දන්නවා Binance එක වගේ Binance එකේ learn and earn option එකක් තියෙනවානේ. ඒකෙන් අපිට ෆ්‍රීම token coin earn කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ exchange එකෙත් මේ ඔයාලට මේකේ අනිවාර්යෙන් KYC කරලා තියෙන්න ඕන. මේවට සහභාගී වෙන්න නම් ඔයාලට පොඩි දෙයක් කරන් තියෙන්නේ. මම අර වීඩියෝ එකේදී ඔයාලට පෙන්වන්නම් මේ වීඩියෝ එක. මෙන්න මේ exchange එකෙත් ඔයාලට learn and earn එකට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් අද කතා කරන්න යන්නේ කොහොමද ඒක කරගන්න කියලා. ඉතින් Binance එක වගේ නෙමේ මේකේ තියෙන්නේ form එකක් fill කරගන්න. ඉතින් ඒකට ඔයාලට මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලගේ app එකේ login වුණාම මෙන්න මෙතන profile icon එක click කරලා ඔයාලගේ මෙන්න මෙතන තියෙන UID එක මෙන්න මේක මෙතන කොටු දෙකක් තියෙනවාට බලා ගන්න පුළුවන්. අන්න එකෙන් copy කරගෙන ඉන්න ඕන. හරි. ඒ විදිහට copy කරගෙන මම අපේ Telegram channel එකේ දාලා තියෙනවා මේකේ විස්තර. මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලා මේ විදිහට අපේ channel එකට ආවට පස්සේ මෙතන වීඩියෝ වලට යන්න. වීඩියෝ වල මෙන්න මේ විදිහට පල්ලෙහාට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ විදිහට මෙන්න මේ වීඩියෝ එක ඔයාලට බෝනස් එකක් ලබා ගන්න පුළුවන්. ඒ බෝනස් එක ලබාගෙන මේකෙන් ට්‍රේඩ් කරන්නත් පුළුවන්. ට්‍රේඩ් කරලා ඒ ට්‍රේඩින් ප්‍රොෆිට් එක ඔයාලට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වීඩියෝ එක තමයි ඔයාලා තාමත් බලලා නැත්නම් බලලා account එකක් හදලා මේක account එකේ verify කරගන්න. verify කරගත්තට පස්සේ ඔයාලට මේ බෝනස් එක ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේකේ ඔයාලට හොයාගන්න බැරි නම් මේ වීඩියෝ එක උඩින් කාඩ් එකක් විදියටත් දාන්නම්. ඒකෙන් ඔයාලට බලන්න පුළුවන් ලේසියෙන්ම. හරි මේ විදිහට මම අපේ airdrop channel එකට යනවා. මෙන්න මේ විදිහට. ඉතින් මේකේ airdrop විතරයි දාන්නේ. ඔයාලට site වගේ ඒවා මෙන්න මේ channel එකෙන් මේ channel එකේ තමයි site දාන්නේ. එන site ඒවා හොඳයි කියලා හිතන site මෙන්න මේ channel එකේ තමයි දාන්නේ. ඒවට සම්බන්ධ වුණොත් ඔයාලට ඒවත් ලබා ගන්න පුළුවන්. හරි. එතකොට මම මේ airdrop කියන එකට යනවා. එතකොට මම මෙන්න මේ විදිහට post එකක් දාලා තියෙනවා. අන්තිම post එක අන්න ඒකේ ඔයාලට මේකේ ෆෝම් ලින්ක් එක කියන්නේ Google Docs එකෙන් තමයි ෆෝම් එකක් විදියට ෆිල් මේ quiz එක ෆිල් කරගන්න තියෙන්නේ. එතකොට ඔයාලට අර විදියට මේ exchange එකේ UID එක ඔයාලා copy කරගන්න ඕනේ. ඊට පස්සේ මේකේ අහලා තියෙන ප්‍රශ්න වලට උත්තර දෙන්නයි තියෙන්නේ. මම උත්තර ටිකත් මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන announcer කියලා මෙන්න මෙතන link එකක් දාලා තියෙනවා. ඒකට ගියාට පස්සේ announcer ටික ඔයාලට ලබා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට මෙන්න මෙච්චරයි ඔයාලට කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙතෙන්ට එන්න ඕන link එක මම ඔයාලට පළවෙනි pin comment එකේ දාලා තියෙනවා. ඒක හරහා ඔයාලට එන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට valid වෙනවා 8 මේ මාසේ 4 ඉඳන් 11 වෙනකන් විතරයි මේක තියෙන මේ quiz එක. ඒ අතරදී ඔයාලා මේක fill කරගන්න ඕන. ඉතින් මෙන්න මේ token ප්‍රමාණය මේ TKB කියන token වලින් තමයි ඔයාලට මේක win කරොත් හම්බෙන්නේ. ඉතින් ඒක නිසා හැමෝම කරගන්න chance එකක් තියෙනවා ඔයාලට මේක දිනා ගන්න. ඉතින් දිනා ගත්තොත් ඔයාලට ඒවා exchange කරලා ඔයාලට බැංක් එකකට උනත් ගන්න පුළුවන් වෙයි. හරි. ඉතින් දැන් අපි මේ විදිහට මේක මෙන්න මෙතනින් ඇවිල්ලා මේක open කරගමු. මෙන්න මේ link එකෙන් යන්න. open කරලා ඔයාලගේ browser එකකින් ඒක open කරගන්න. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා ඉස්සෙල්ලාම බලන්න මෙන්න මෙතෙන්ට ආවම ඔයාලගේ මෙන්න මෙතන ඊමේල් එකකින් log වෙලා තියෙනවද කියලා මෙන්න මෙතනින් බලන්න ඔයාලා. එහෙම log වෙලා නැත්නම් අනිවාර්යෙන් ඔයාලා මොකක් හරි ඊමේල් එකකින් මේකට log වෙන්න ඕන.
හරි ඊට පස්සේ ලොග් වුණාට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ UID එක මෙන්න මෙතන කොපි කරගත්ත එක මෙන්න මෙතනට පේස්ට් කරගන්න. මේ UID කියන එක කොපි වෙලා තිබ්බොත් මේක කපලා දාන්න. මෙන්න මේ ටික විතරයි දාගන්න ඕන. හරි දැන් ඔයාලට තියෙන මෙන්න මේකේ අහලා තියෙන ප්‍රශ්න වලට ඔයාලට උත්තර දෙන්න තියෙන්නේ. ඉතින් උත්තර ටික මම දාලා තියෙනවා අපේ Telegram channel එකේ. ඒක link එක මම ඔයාලට පළවෙනි pin comment එකේ දාලා තියෙනවා. හරි. මේකේ පළවෙනි ටික අහන්නේ පළවෙනි එකට උත්තරේ මෙන්න මේක. එතකොට දෙවෙනි එකට ETH. එතකොට තුන්වෙනි එකට 1 billion. ඊට පස්සේ හතරවෙනි එකට මේ දෙවෙනි උත්තරේ. මෙන්න මේක මේ විදියට දාලා උත්තර ටික හරියට fill කරාද කියලා බලන්න. ඊට පස්සේ UID එක දැම්මද කියලා බලන්න හරියට. ඊට පස්සේ ඔයාලට මේ ටික ඔක්කොම හරියට කරා නම් ඔයාලට තියෙන්නේ submit කරන්නයි. හරි මෙන්න මේ විදියට මම මේක submit කරගන්නවා. හරි ඉතින් දැන් ඔයාලට මේක submit කරගත්තට පස්සේ ඔයාලට කියන්න ඕන දැන් මේක event එක තියෙනවා කියන්නේ මේකේ 11 වෙනිදා නිකන් මේක complete කරන්න පුළුවන් මේ quiz එකට සහභාගී වෙන්න පුළුවන්. එතකොට මේ 11 වෙනිදාගෙන් පස්සේ තමයි මෙයාලා මේ reward දෙන්න පටන් ගන්න. එතකොට 11 වෙනිදාගෙන් දවස් කීපයක් යන්න පුළුවන් මේ reward එන්න. එතකොට මේක win කරන්න අයට විතරයි කියලා තමයි තියෙන්නේ. එතකොට ඔයාලට chance එකක් තියෙනවා මේ quiz වලට සහභාගී වෙලා මේ විදිහට win කරන්න. win කරොත් ඔයාලට ලොකු සාමාන්‍ය සැලකිය යුතු ගාණක් මේ වගේ earn කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා නිකන් ඉන්න එකේ මේකේ කරලා බලන්න. ඒ වගේම මේ exchange එකේ මේ Phemex Exchange එකේ ඔයාලා account එකක් තාම හදලා නැත්නම් account එකක් හදලා KYC කරගන්න. KYC කරලා මම අර කලින් දාපු වීඩියෝ එක මේකේ account එකක් හදන විදිය සහ bonus ගන්න විදිය ඔයාලට ගෙනලා තියෙනවා. ඒක අනිවාර්යෙන් බලන්න. ඒ bonus ටික අරගෙන ඔයාලට withdraw කරගන්න පුළුවන් trade කරලා. හරි. ඉතින් ඔය ටික තමයි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්නේ. ඉතින් එහෙනම් ටග් ගාලා මේක කරගන්න. ඉක්මන් කරන අයට ගොඩක් වාසියයි. මොකද මේකේ කියලා තියෙනවා ඉක්මන් කරන අයට තමයි මේකේ chance එක වැඩි කියලා. හරි. ඉතින් එහෙනම් වීඩියෝ ගොන්දන වීඩියෝ like කරන්න. යාළුවන්ටත් දැනගන්න share කරන්න කියලා මතක් කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා.